අදත් බත් එකක් තමයි කන්ඩ වෙලා තියෙන්නේ. හැබැයි මේක නම් සුපිරි පපඩමුත් තියෙනවා මචං. මේ මිරිස් බලමු මොනවද තියෙන්නේ කියලා. ලන්ච් එක හොඳයි. අම්මට උඩු වෙල. මේකේ තියෙනවා අම්මා ලුණු සම්බෝලයක්. මේ මොනවාද? පරිප්පු. වම්බට්ටු නෙමෙයිනේ බං මේ බණ්ඩක්කා. අම්මට උඩු ඒක තමයි සුපිරියටම තියෙන්නේ අද. කාලා බලමු. බත් එක නම් සුපිරි. බණ්ඩක්කා කනවද උඹලා? බං ඉස්සෙල්ලා බත් ටිකක් කාලා පරිප්පුවත් එක්කම දාගන්න ඕනේ. බණ්ඩා එක එක නම් එල කියලා හිතෙනවා. කටක් කාලා බලමු. කියලා වැඩක් නෑ මචං. ගමේ කෑම කනවා නම් මේ වගේ එකක් කන්න ඕනේ මචං. චිකන් ඕනෙම නෑ. පොඩි කටක් කාලා බලමු. Excellent. Cheers guys.